රුසියාවේ නිෂ්පාදිත ස්පුන්නික් V එන්නත් මාත්‍රා 1,85,000ක් ලබන අගහරුවාදා මෙරට ලැබෙන බව රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා සඳහන් කළා. COVID-19 ප්‍රතිශක්තිකරණ එන්නත් කරන වැඩසටහන අද දිනේත් බස්නාහිර පළාතේ ස්ථාන කිහිපයකදීම පැවැත්වුණා. මීටරට වඩා යන්නකො. දැන් බලන්න ඔය මම ඇත්තේ ඔයගොල්ලෝ පස්සට යනවා. ඒක ඔයගොල්ලෝ වින් කරගත්තා නම් හරිනේ. මේ අතර අද පාර්ලිමේන්තුවේදීද එන්නත්කරණය සහ වත්මන් කොවිඩ් තත්ත්වය පිළිබඳව කතා බහට ලක් වුණා. බන්ධනාගාර තුල විශාල කොවිඩ් පොකරක් නිර්මාණය වෙලා තියෙනවා. දැන් මම ඉන්න බන්ධනාගාරයේම කොටසක 200ක් පමණ මේනකොට බන්ධනාගාරයේ රඳවියන් ගොදුරු වෙලා. බන්ධනාගාර තුල මීටරේ සාමාන්‍යයෙන් අඩියක පරතරයක්වත් නැතුව තමයි ඒ අය 60-70ක් එක වැසිකිළියට යනවා. ඒ නිසා ඒ අයට එන්නත්කරණය කිරීමක් හෝ ඒ දුරස්ථභාවය සම්බන්ධයෙන් යම් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න කටයුතු කරනවාද කියන එක ඔබතුමිය අහනවා. ගරු මන්ත්‍රීතුමා සම්බන්ධයෙන් වගකීම් පැවරලා තියෙන අමාත්‍යතුමාත් මාත් එකට එකතු වෙලා අපි අද දිනේදීම සාකච්ඡාවක් කරලා ඒ සම්බන්ධයෙන් අවශ්‍ය පියවර ගන්න. දැන් ඇමතුමිය මේ තර්ඩ් වේව් එක අනුව තාමත් බරපතල තත්ත්වයක නැගෙනහිර තියෙන්නේ. දැන් මෙහෙම තත්ත්වයක් තියෙනකොට ඇමතුමිය අපි දැක්කා මේ ඇම්බියුලන්ස් එකකට වියදම් කරලා තියෙනවා කියලා 194ක් මිලියන. ඒ වගේ තත්ත්වයක ඇයි නැගෙනහිර ජනතාවට ඇයි වෙනස්කමක් කරන්න කියන එක මම මේ අවස්ථාවේ අහන්න ඕනේ. ඉස්සෙල්ලා මාස්ක් එක දාගන්න. මාස්ක් එක දාගන්න. උත්තර දෙන්න අහගන්න. විශාල PCR යන්ත්‍ර ප්‍රමාණයක් සහ අවශ්‍ය ලැබ් අපි සකස් කරලා තියෙනවා. ඉතින් ලෙඩ්ඩු වැඩි වෙනවා. ඒ ලෙඩ්ඩුන්ට අවශ්‍ය ප්‍රමාණයට තවදුරටත් PCR පරීක්ෂණාගාර වැඩි කරන්න අපි කටයුතු කරනවා. ඔබතුමාට ওই ප්‍රශ්නෙට දිගින් දිගට මම උත්තර දෙන්න ලෑස්ති නැහැ. මොකද ඔබතුමා අහුවේ මේ PMC යුනිට් එකක් ගැන. ඒක නිසා ඒකට අදාළව ප්‍රශ්නයක්. මේ දක්වා මෙරට පරීක්ෂණ තුලින් හඳුනාගෙන ඇති කොවිඩ් රෝගීන් සංඛ්‍යාව කොපමණද? සුවය ලැබූ සංඛ්‍යාව සහ දැනට රෝහල් වල ප්‍රතිකාර ලබන රෝගීන් සංඛ්‍යාව කොපමණද? ඒ අතරින් දැඩි සත්කාර ඒකකයන්හි ප්‍රතිකාර ලබන අසාධ්‍ය තත්ත්වයේ පසුවන රෝගීන් කොපමණ සංඛ්‍යාවක් සිටීද? මේ දක්වා කොවිඩ් මරණ කොපමණක් මෙරටින් වාර්තා වී තිබේද? සමස්ත කොවිඩ් රෝගීන් කඩිනමින් හඳුනා ගැනීමට රජය නිසි වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්නේද? එම වැඩපිළිවෙල කුමක්ද? එන්නත්කරණය කරනු ලැබූ පිරිස් කාණ්ඩයන් කවරේද? කොපමණ පිරිසකට මේ වන විට ඔක්ස්ෆර්ඩ් ඇස්ට්‍රාසෙනිකා එන්නත පළමු මාත්‍රාව ලෙස ලබා දී තිබේද? දැනට කොපමණ පිරිසකට දෙවන මාත්‍රාව ලබා දී තිබේද? සමස්ත එන්නත්කරණ වැඩසටහන අනුව රටේ ජනගහනයෙන් කොපමණ පිරිසක් එන්නත්කරණය කිරීමට අපේක්ෂිතද? අර කතානායකතුමා ඔබතුමාගේ අවධානයට යොමු කරනවා. මෙතුමා කතාවක් කරන්නේ. මෙතුමාට කොවිඩ් පිස්සුව දදලා තියෙන්නේ. කොවිඩ් වෛරසය නෙමෙයි. කොවිඩ් පිස්සුව දදලා ඉන්නේ උදේ පාන්දර. ගරු කතානායකතුමනි, එතුමා හරි. මට රටේ ජනතාවගේ ජීවිත ආරක්ෂා කිරීමේ පිස්සුව තියෙනවා. ගරු කතානායකතුමනි, රැකනිල් ගහන්න කියපු පුද්ගලයා. මිනිස්සු මරණකම් බලාගෙන ඉන්නවා. ඔබතුමා ඉදිරිපත් කරපු වාර්ත කරන්නේ. රැකනිල් ගැන කියපු දේවල් ඔක්කොම හරි වෙලා තියෙනවා. ඔක්කොම හරි. ඒ පිස්සුවත් සමග මම මේ ප්‍රශ්නේ අහනවා. මෙතුමා අද මේ අහපු ප්‍රශ්න ටික කිසිම ප්‍රශ්නයක් නැහැ. හිරුනාලිකාව බැලුවා නම් උත්තර ටික ඒකේ තියෙනවා. හැමදාම රෝගීන් සංඛ්‍යාව තියෙනවා. හරි අමුතුමා. බොහොම ස්තුතියි. එන්නත් දෙන සංඛ්‍යාව තියෙනවා. හරි. මෙයා ටීවී එක බලන්න කියන්න මුලින්ම ගිහිල්ලා. හරි. රාගල රූපවාහිනිය බලන්න පුරුදු කරන්න කරු කතානායකතුමනි. හරි ඕකතරේ. එහෙම නැත්නම් මෙයාට ගහන්න වැක්සින් 6ක් විතර. කොවිෂීල්ඩ් එන්නතෙහි දෙවන මාත්‍රාව මේ වන විට පුද්ගලයන් 2,92,457 දෙනෙකුට ලබා දී ඇති අතර ඊයේ දිනේ පමණක් පුද්ගලයන් 25,380 දෙනෙකුට එහි දෙවන මාත්‍රාව ලබා දී තිබෙනවා. සයිනෝෆාම් එන්නතෙහි පළමු මාත්‍රාව පුද්ගලයන් 4,24,423 දෙනෙකුට ලබා දී ඇති අතර ඊයේ දිනේ එම එන්නත ලබාගත් පුද්ගලයන් සංඛ්‍යාව 49,507ක්. ස්පුට්නික් V එන්නතේ පළමු මාත්‍රාව මේ වන විට පුද්ගලයන් 14,699 දෙනෙකුට ලබා දී අවසන්. ගර්භණී කාන්තාවන්ට එන්නත්කරණය ගැන ලංකාවේ තියෙනවා ඇඩ්වයිසරි කමිටි on communicable diseases කියලා. ඒ කමිටියෙන් තමයි නිර්දේශ කරන්නේ. ඒ නිර්දේශ කරන කොමිටිය ඊයේ රැස් වුණා. අපි විද්‍යාත්මක දත්තයන් ඉදිරිපත් කරාට පසු සාකච්ඡාවට කීපයක් තිබ්බා. කොමිටියෙන් නිර්දේශ කරා ගර්භණී කාන්තාවන්ට මෙම එන්නත ලබා දීම සුදුසුයි කියලා. ඒ සුදුසුයි කියන්නේ මෙම මව්වරුන් විශේෂඥ වෛද්‍යවරයෙක්ගේ අධීක්ෂණය යටතේ මවගේ කැමැත්ත සහිතව වැක්සිනේෂන් ප්‍රෝග්‍රෑම් එකකට යනවා කියලා තීරණය කරා. ගෙවුණු දිනේ මෙරටින් ආසාදිතයින් 2,456 දෙනෙකු වාර්තා වුණා. ඔවුන් අතරින් ආසාදිතයින් 2,433 දෙනෙකු අලුත් අවුරුදු පුකුරේ ආශ්‍රිතයින් වන අතර සෙසු පුද්ගලයන් 23 දෙනා විදේශගතව සිට මෙරටට පැමිණි අයයි. මෙරටින් කොවිඩ් ආසාදිතයින් අකණ්ඩව 2,000 සීමාව ඉක්මවා වාර්තා වූ 9 වෙනි දිනය අදයි. සාමාන්‍ය ගණනය කිරීම අනුව දින 5-6ක් ඇතුළත එක පුද්ගලයෙක් දෙන්නෙකුට බෝ කරනවා නම් සෑම දවස් 5කටම වතාවක් මේ රෝගීන් සංඛ්‍යාව දෙගුණ වෙනවා. එහෙම වුණොත් අනිවාර්යයෙන්ම දින 100ක් පමණ කාලයක් ගත වෙනකොට 20 වතාවක් දෙගුණ වුණොත් මිලියනයේ ඉක්මවලා මේ රෝගීන් වාර්තා වෙන්න පුළුවන්. ඒ නිසා සෞඛ්‍ය පුරුදු ඒ ආකාරයෙන්ම පිළිපැදීම ඉතාමත්ම වැදගත් වෙනවා.
ගෙවුණු දිනේ වැඩිම කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව ගම්පහ දිස්ත්‍රික්කයෙන් වාර්තා වූයේ 677ක් ලෙසින්. එම ආශ්‍රිතින් අතර වැඩිම පිරිස වන 136 දෙනෙකු බියගම ප්‍රදේශයෙන් වාර්තා වුණා. කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වූ ආසාදිතින් ගණන 320ක්. මීට අමතරව කළුතර දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 315ක් සහ ගාල්ල දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 259 දෙනෙකු වාර්තා වුණා. මුලතිව් දිස්ත්‍රික්කයෙන් වාර්තා වන ආසාදිතින් සංඛ්‍යාව 255ක්. ඉන් 254ක්ම වාර්තා වන්නේ පොදුකුඩිරිපු ප්‍රදේශයෙන්. එම සංඛ්‍යාව ඊයේ එක් ප්‍රදේශයකින් වාර්තා වූ වැඩිම ආසාදිතින් සංඛ්‍යාපද වනවා. මෙම ආසාදිතින් බහුතරය පොදුකුඩිරිපු ප්‍රදේශයේ ඇඟලුම් කම්හලක සිදු කළ හදිසි කොවිඩ් පරීක්ෂණ වලින් තහවුරු වූ ආසාදිතින් පිරිසක්. මේ තත්ත්වය හමුවේ ඉල්ලා හිටිනවා කර්මාන්ත ශාලා හිමියන්ගෙන් හුදකලා කරපු ප්‍රදේශයකින් සේවයට කැඳවා ගැනීමේදී ඔවුන්ට ඒ හුදකලා කරපු ප්‍රදේශවල ඉන්න අවස්ථාව ලබා දෙන්න රජයේ පැත්තෙන් ඉල්ලනවා. නැවත වරක් මේ කර්මාන්ත ශාලා සම්බන්ධව දැනට තියෙන නීතිමය රාමුව COVID-19 පාලනය කිරීම සඳහා බාධා වීම සම්බන්ධව හොයා බලලා සංශෝධනයන්ට යටත් කරන්න කටයුතු කරන්න කියලා. මේ අතර කොවිඩ් ආසාදනය වී අම්පාර දමන ප්‍රාදේශීය රෝහලේ ප්‍රතිකාර ලබන මව සමග සිටින අවුරුද්දක් වයස ඇති බිරිඳෙකුගේ අදට යෙදුණු උපන්දිනය සැමරීමට වෛද්‍යවරුන් ඇතුළු සෞඛ්‍ය කාර්ය මණ්ඩලය මෙලෙස කටයුතු කළා. එම බිරිඳාගේ පියාටද කොවිඩ් ආසාදනය වී පදියතලාව ප්‍රාදේශීය රෝහලේ ප්‍රතිකාර ලබනවා. බේරුවල පරණකඩේ ප්‍රදේශයේ පදිංචි කොවිඩ් ආසාදිත 21 හැවිරිදි තරුණයෙකු ප්‍රතිකාර ලබමින් සිටි කළුතර නාගොඩ රෝහලෙන් පලාවෙත් සිය නිවසේ සිටියේදී සෞඛ්‍ය අංශ සහ බේරුවල පොලිසියෙක්ව ඔහුව අල්ලා යලි රෝහල්ගත කිරීමට පියවර ගැනුණා. මෙතර සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල්වරයා විසින් තහවුරු කරන ලද කොවිඩ් මරණ 19ක් ඊයේ දිනේත් වාර්තා වුණා. මෙලෙස මිය ගොස් ඇත්තේ බොරලැස්ගමුව, මැදකීඹිය, වස්කඩුව, මග්ගොන, කළුතර, පයාගල, මොරටුව, අඹේපුස්ස, රඹුක්කන, කටුවන, පාදුක්ක, දඹුල්ල, හපුගස්තලාව සහ උඩපිටිබල ප්‍රදේශ පදිංචි පුද්ගලයන් 14 දෙනෙකු සහ ගාල්ල, පොල්ගොල්ල, දෙනිය සහ කඩුවල ප්‍රදේශ පදිංචි කාන්තාවන් 5 දෙනෙක්. මෙම මරණ 19න් 13කටම හේතු වී ඇත්තේ කොවිඩ් නියමෝනියා තත්ත්වයයි. මේ අතර කොවිඩ් ආසාදිතව කන්තලේ මූලික රෝහලේ ප්‍රතිකාර ලැබෙමින් සිටි දෙමළ ජාතික සන්ධානයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී කේ තුරේරත්නසිංහම් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. හිටපු මන්ත්‍රීවරයා මිය යන විට 80 හැවිරිදි වියේ පසු වුණා. මේ අතර යුද හමුදාවට පෞද්ගලික ආයතනයක් ලබා දුන් සීදුව ප්‍රදේශයේ ගොඩනැගිල්ලක ඉදි කළ කොවිඩ් අතරමැදි ප්‍රතිකාර මධ්‍යස්ථානය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ නිරීක්ෂණයට ලක් වුණා. වාට්ටු 3කින් සමන්විතව මෙම ප්‍රතිකාර මධ්‍යස්ථානයේ 1200 දෙනෙකුට එකවර ප්‍රතිකාර ලබා ගත හැකියි. ප්‍රායෝගිකව නිවෙස්වල ප්‍රතිකාර දිය නොහැකි බරපතල රෝග ලක්ෂණ නොපෙන්වන කොවිඩ් ආසාදිතයින්ට මෙහිදී ප්‍රතිකාර කිරීමට නියමිතයි. මෙහි ප්‍රතිකාර කටයුතු සිදු කෙරෙන්නේද සෞඛ්‍ය අමාත්‍යාංශය හා යුද හමුදා වෛද්‍ය බලකාය ඒකාබද්ධවයි.